ආයුබෝවන් පුංචි තිරයෙන් රිදී තිරයෙන් අපූර්ව රංගනයන් සිදු කළ ශිල්පිනි කුසුම් රේණුත් පහුගිය දවසක නිර්පාක්ෂික අරගලයට සහය දෙන්න ඇවිත් හිටියා. සුදත්ත තිලකසිරි සමග ඇය කළ කතාබහක් තමයි මේ අභිගෙනෙන්නේ. ප්‍රථම වතාවට තමයි කුසුම් අක්කා අරගලයට එකතු වෙන්නේ. මොකද දැනෙන හැඟීම? අපිත් ඔයාට මඩ ගැහුවා. ඔයා දැන් එළියට ඇවිත්. ඇත්තටම කියන්න ඕනි, මට ගහන්න ගහන්න මට දැනුණා වම කොයිතරම් ප්‍රබල චරිතයක්ද කියලා මේ රටේ. ඒකට ස්තුතියි. මඩ ගහපු හැමෝටම පින්. ඊළඟ කතන්දරේ තමයි ඊයේ රෑ වෙනකම්ම ප්‍රවෘත්ති බැලුවා. රජයක් පත් කරන්න අපි උදව් කළාට රට ජාතිය මිනිස්සු වෙනුවෙන් ඉදිරිපත් වුණාට. එදා රැයින්ම ඡන්දය සලකුණු කෙරුවම සියල්ල අත්හැරියා. අපි යල්පැණිති තුඩක දෙයකට පෞද්ගලිකව මම කිසි තැනක ඉච්ඡා භංගත්වයට පත් වෙලා කරන කතාවක් නෙවෙයි මේ. මම බලාපොරොත්තු වුණු එක දෙයක් තිබුණා. මගේ රටට මගේ මිනිස්සුන්ට සමගියෙන් දියුණුවෙන් ජීවත් වෙන්න ඕනි කියන බලාපොරොත්තුව තිබුණේ. මම පරණ දේවල් සෝදනව නෙවෙයි. නමුත් අමතක කරන්න බැරි කොටස් කිහිපයක් වතාවෙන් වතාව තිබ්බා. අපේ ඉතිහාසය, කලාව, විෂය නිර්දේශයෙන් අයින් කළාම ඒක ගෙනත් දෙනවා කියන පොරොන්දුව පිට අපි සහය දුන්නා. මට තේරුණා හිඟන්නන්ගේ තුවාලේ වගේ යුද්ධේ වවාගෙන කාලා මගේ මිනිස්සු, මගේ දූ දරුවෝ රණවිරුවන් විනාශයට පත් කරනවා. අපි එකතු වුණා මේ රට බේරලා දෙන්න. ඒ හැම දෙයකටම බොහොම පින්. හැබැයි එක වැරද්දක් තියෙනවා. අද මේ තත්ත්වයට රටපත් වෙනවයි කියලා එකපාරට දැනගන්න බෑනේ. මේක ක්‍රමානුකූලව දැනගන්නේ. නමුත් වගකීමෙන් මුදවන්න බෑනේ. මේ සියල්ලටම වග කියන්න ඕන 225. ඊයේ රැයින් පස්සේ මම ඉන්නවා මේ වෙනුවෙන්. අපි යන්නේ මිනිස්සු එක්ක. අපි දන්නවා වේදනාව. හැම පුරවැසියෙක්ටම සතුටින් ජීවත් වෙන්න වාතාවරණයක් හදලා දෙන්න. ඉදිරියේදීත් අපි කියන අලුත්ම තොරතුරු බලා ගන්න. තාම ඔයාලා අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා bell button එකත් click කරන්න.